අද දින ආගල බෝධිරාජ පෙර පාසලේ දරුවන් වෙනුවෙන් ඇඹිලිපිටිය පුරවරේ ඇති ඉතා පිළිගැනීමක් ඇති නවෝදයාරෝහණ මගින් සිදු කරන ලබන අද දින සිදු කරන ලබන මේ වෛද්‍ය වැඩමුළුව ඉතාමත් වැදගත් වැඩමුළුවක් කියලා මට කියන්න පුළුවන්. මොකද අදගත් මේ දිනවලදී පැතිර යන රෝග සම්බන්ධයෙන් අද දින පැමිණි ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යතුමා අපිව ගොඩක් දැනුවත් කිරීමක් කරා. හැබැයි දෙමව්පියෙකුට වෛද්‍යතුමා හමු වෙලා දැනගන්න පුළුවන් දේවල් වෛද්‍යතුමා අපේ ළඟට ඇවිල්ලා ඉතාමත් කාරුණිකව ඉතාමත් හොඳින් ඒ දේ පැහැදිලි කරලා කාලීනව යන රෝගාබාධ සම්බන්ධයෙන් ලොකු දැනුවත් කිරීමක් කරා. ඒ සම්බන්ධයෙන් අපි බෙහෙවින්ම අගයන අතර ඒ වගේම බෝධිරාජ ළමා සම්පත් මධ්‍යස්ථානය මගින් අපේ විදුහල්පතිතුමා මේ දේ අපට ලබා දුන්නා. ඒ වගේම නවෝදයා රෝහල අද දින මෙතෙන්ට පැමිණිලා ඒ දේවල් අපට කියා දීලා ළමයින් වෙනුවෙන් පෙනී සිටලා ලොකු දැනුවත් කිරීමක් කිරීම සම්බන්ධයෙන් නවෝදයා රෝහලේ සියලු කාර්ය මණ්ඩලයට බෙහෙවින් ස්තුතිවන්ත වෙන බව මම ප්‍රකාශ කරලා සිටිනවා. බොහොම ස්තුතියි.